දෙහි ගෙඩියක් ගැන කැබලි වෙන්න ඕන සේ හතරට කපන්න. ඒ මතට ලුණු මේස හැඳි දෙකක් කිසින්න. මේ කුස්සිය මැද්දෙන් තැබුවොත් ඔබ පුදුම කරවන දෙයක් සිදුවේවි. අපි කවුරුත් දන්නවා දෙහි කියන්නේ මෙලොව තිබෙන ඉතාම සෞඛ්‍ය සම්පන්න ආහාරයක් කියලා. දෙහි තුළ විශාල පෝෂක කොටස්, විටමින් වර්ග හා ප්‍රතිඔක්සිකාරක අඩංගු වෙනවා. දෙහි තුළ තිබෙන සිට්‍රික් අම්ලය සතු බැක්ටීරියා විනාශ කිරීමේ හැකියාවක්, වෛරස පැතිරීම වැළැක්වීමේ හැකියාවක් හා මිනිස් ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කිරීමේ හැකියාවක් තිබෙනවා. මේ නිසාම ලොව බොහෝ දෙනෙක් උදෑසන අවදි වූ සැනින් දෙහි වතුර පානය කරනවා. නමුත් අද අපි විශ්මලෝකෙන් ඔබව දැනුවත් කරන්න යන්නේ ඒ ගැන නම් නෙමෙයි. මේක ටිකක් අමුතු දෙයක්. හැබැයි මෙය ඔබට ගොඩාක් ප්‍රයෝජනවත් වේවි. මුලින්ම දෙහි ගෙඩියක් ගන්න. ඒ කැබලි වෙන්න ඕනසේ හතරට කපා ඒ මතට ලුණු මේස හැඳි දෙකක් කිසින්න. දැන් මේ ඔබේ කුස්සිය මැද්දෙන් තබන්න. දැන් ඔබ පුදුම වෙලා ඇති මෙමගින් අත්වන වෙනස කුමක්ද කියලා. ඇත්තටම මෙමගින් සිදුවන්නේ ඔබගේ මුළු තැන්ගේ තුළ පවතින දුර්ගන්ධ ඉවත් කර නැවුම් පැඟිරි සුවඳක් ලබා දීමයි. දෙහි යොදාගෙන ඔබට සාදාගත හැකි තවත් දෙයක් ගැන කියන්නම්. දෙහිගෙඩි තුනක යුෂමිරිකාගෙන ඒට දියර සබන් හා මුහුදු ලුණු එක් කරන්න. මේවා හොඳින් මිශ්‍ර කර ස්ප්‍රේ බෝතලයකට දාගන්න. දුර්ගන්ධය පවතින ඔබේ කුස්සිය සුවඳවත් කිරීමට මෙම දියරය මගින් ඔබට පුළුවන් වෙනවා. ඒ වගේම මෙමගින් මුළු තැන්ගේ ඇති බැක්ටීරියා විනාශ වීමද සිදු වෙනවා. එහෙනම් යාළුවනේ මේ දේවල් අත්හදා බලන්න. විශ්ම ලෝකයෙන් ඔබට සුබ දවසක්.